Hello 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 peace and පිසියෝස්. මොකද වෙන්නේ ගාල්ල කොළඹ මාතර අනුරාධපුර රත්නපුර ත්‍රිකුණාමලය පුදුකුඩිරිප්පු කාඩගස්ගිරිය හොලවපදම් තනමල්ලිල තන්තිරිමලේ ගාල්ල මාතර හම්බන්තොට මොකද වෙන්නේ? අදත් අපි යන්නේ මීම් බලන්න. යා. Welcome back to the one and only meme stall by Stel. Stel here. අපි යමු වීඩියෝ එකට. මේ තියෙන Facebook group එක join වෙලා නැත්නම් දැන්ම ගිහින් join වෙලා මීම් share කරන්න. Okay. පටන් ගනිද්දිම ලස්සන ගෑනු ළමයෙක් ඉන්නවා සොංගී සොංගී කියලා. මේ කාම ලෝකෙට ආස කරන්න හොඳ නෑ. මොකද්ද ඒ? කොස්ස කියන්නේ මොකද්ද? මං දැක්කේ නෑ, මං දන්නෙත් නෑ, මට වැඩකුත් නෑ. මට වැඩ උඹට වැඩක් තියෙද නෑනේ. උඹටත් වැඩක් නෑනේ. අපිට වැඩක් නෑ. ඕන නම් ඕන එකක් කරගන්න ඉච්චායි. අපිට වැඩක් නෑනේ. දුමියා ඇයි මේ මඩ ගහන්නේ මිනිස්සුන්ට? මිනිස්සුන්ට මඩ ගහන්න එපා. මිනිස්සුන්ට මඩ ගහන්නේ නරක ඒවා. අපි යමු ඊළඟට. මෙන්න මූ තමන් කිව්වේ ෆෝන් එක ෆ්ලයිට් මෝඩ් දාලා උඩින් ඉඳන් අතෑරියම බිම වැටෙන්නේ නෑ කියලා. අමනත් හරි හරි විහිළු තමා කරන්නේ අමනා. මට තේරෙන්නේ නෑ මේ විහිළු. I can't understand. ඇත්තක් කියලා දෙන එකක් බලමු. ගරාජ් ගාවෙන් යන්න එපා. ඇයි කියලා අහන්න එපා, යන්න එපා. ගියොත් වෙන්නේ ඒක තමයි දැක්කනේ. පරණ වාහන ගත්තත් ඕක තමයි. එක එක පැදපුවා ගන්න යන්න එපා. එදව පැද. වාහන වාහන වාහන. බලත් අනේ මන් දන්නේ. උඹලටත් අද ඉඳන් මේක ඇහෙන්නේ මෙහෙම. Nossa, é todo um fim de semana. ඇයි කවි එහෙම කරන්නේ? ඇයි මොකද්ද ඔයාට ඒකෙන් ලැබෙන සතුටක් ලැබෙනවද මොකක් හරි? මොකද තේරෙන්නේ නෑ ඔයාලට මොකද්ද තියෙන හැඟීම කියලා ඒ වගේ නරක වැඩ කරද්දි. ඒ ඇයි ඔය එහෙම? බෝයි පෙන්ට කෝල් අරන් බෝයි පෙන් කෝල් එක ආන්සර් කරනකම් බෝයි පෙන්ගේ කෝලර් ටෝන් එක අහගෙන ඉන්න ඒවත් තියෙද? තාම තියෙද ඒව? කෝලර් ටෝන් තියෙද? මන් දන්නේ. Ranil Wickremesinghe පාඩුවේ ජීවත් වෙන කොටියක් වැඩ කරලා නිහඬව සිටින වික්‍රමසිංහ පාඩුවේ ජීවත් වෙන. කොහොමද මේක ගන්නෙ? කවුරු හරි මට කියන්න මේ කෝලර් ටෝන් එක දාගන්නේ කොහොමද? දන්න කවුරු හරි ඉන්නවද? ඉන්නවනම් කමෙන්ට් එකක් දාන්න මේ සින්දුව මටත් දාගන්න ඕන කෝලර් ටෝන් එකට. ගෙදර එනකොට සුදු ලූණු ගේන්න කියලා මැසේජ් එකක් දාලා තිබුණ හින්දා ලුණු පැකට් එකයි ලුණු කිලෝ එකයි සුදු ලුණු 500යි ගෙදර ආ යන මම. ඒත් වැඩක් නෑ. ඔය ඔක්කොම ගෙන අප එකට බැනුම් ගන්න වෙනවා. මම කියන දේ තේරුම් ගන්න බැරි. ඇයි ඔයාට මං කියන දේවල් තේරුම් ගන්න බැරි? ඇයි මාව තේරුම් ගන්න නැත්තේ? දැන් අවුරුදු කීයක් අපි එකටද? අවුරුදු 3ක් අපි එකට ඉඳලත් ඇයි මාව තේරුම් ගන්න නැත්තේ? මම හිතද්දිත් හරිනම් ඔයාට තේරෙන්න ඕන. ඇයි තේරුම් ගන්න බැරි? ඇයි තේරුම් ගන්න බැරි මට කියන්න. හිහිහි. අනේ බබා නෑ සෝරි බබා අනේ මට සීතලයිනේ මැනික. ගිනි තියාගෙන ඉන්න එහෙනම්. අපෝ කිසිම හැඟීමක් දැනීමක් නැති මිනිස්සු උන්නම් අපෝ සි දුක් නොදකි. පව් මේ අහිංස සෝරි. පව් මේ යස්සනියෝ බඳින අහිංසකයා. සෝරි. My mistake. වැඩක් නෑ බං. ඕක අතෑරලා දාපන්. අපි වෙන එකක් හොයාගමු. අඩෝ මට කියන්න බැරි වුණානේ. අපි ආයේ යාළු වුණා. සතුටින් ඉඳපන්. ඊට පස්සේ කෙල්ල ස්ටේටස් එකක් දාලා තිනවා. එක එක රිලවුන්ට බෑ අපිව වෙන් කරන්න කියලා. මට තේරෙන්නේ නෑ මේ ලෝකේ ලව් කියන එක කොහොමද යන්නේ කියලා. අපි මොනවද ආදරය ගැන දන්නේ? 1000 2000 3000 4000 5000 6000. 6100යි 6120යි 130යි 140යි 150යි 160 170 175යි. 6175කින් තමා ඒක අරන් දෙන්න යන්නේ. මොනවද මං කරන්නේ? මගුලට දෙයක් ගණන් කරේ පිස්සුනේ. අන්න අර යන් අපි යන්. උඹට ට්‍රැකද? When Lahiru Perera said, එන්න නංගි මෙන්න මල්ලේ නැගිටලා. Normal people, overthinking people. ඒ කොහොමද ඒක ඉතින්? එන්න මල්ලි එන්න මල්ලි. මේ මෙන්න නංගි නැගිටලා කියලා එකක් නෑ. ආ බොරුවක් නෙමේ. මේ මෙන්න නංගි නැගිටලා කියලා එකක් නෑ. මේ මුන් බොරු කියන්නේ. මුන්ට මේ හෙන ගහන වැඩ මුන් කරන්නේ මේ. සි අහිංසක ලහිරු පෙරේරා. ආව්. POV හිතක් පපුවක් නැති මිනිස්සු. ඇයි ඇල්වින් මෙහෙම කරන්නේ? ඇයි මිනිස්සුන්ට මඩ ගහන්නේ? මූ නම් මඩයෙක්ම තමයි මිනිස්සුන්ට මඩ ගහන එකමයි කරන්නේ. පිස්සු කොර වෙන ලස්සනක් ඔස්ස ජාතික වස්තුවක් කන්න කැමතිම පළතුරක් වෙන බි ඩබල් ඕ බී දෙකක් සුද්ධියොත් පච වෙන සුඳක් ඇහුණා වගේ මට දිෂ්ටියක් හෙව්වේ උඹ වගේ දෝනි වෙමුකෝ දෙන්නම ජෝඩුවක්. එක එක නැට්ටිංචියන්ට බෑ මාව දැලේ දාගන්න. මේ කාම ලෝකය කියන්නේ මෙලෝ රහක් නැති දෙයක් කියලා තේරුම් අරගෙන ඉන්න මම. කාටද නම් මේ බොරු කරන්නේ? Very pink bye කියලා තියෙනවා. මේ can I say something? Yeah, of course. මේ මූ ලංකාවේ ගෙද්ද? Your inside color is pink. Yeah. Yeah. No problem. මූ Yeah, it's ලංකාවේ එකෙක් වගේ මට නම් පේන්නේ. Yes. Can I talk with special things? ආ, special. ඔව්. Yes. Lips what color? Your lips what's color? Lips. You see. What other lips? Yes, Yeah. Inside lips. Oh, inside lips. Also pink. It's pink. Yeah. Wow. I like it. Oh, you like it pink? pink. Is I like. Yes. Ah, okay. Can I say something with you? Go on. I want to suck it. Suck. Oh. I want to suck your lips. I like to suck your lips. There's one problem. Yes, I know, I know. Sometimes my English language is not good. Please, sorry for that. But I Brother, your English is not your only problem, trust me. That's what I'm trying to say. The problem is not your English. Trust me, I don't got lips for you to suck. Maybe this, which What? honestly, they're amazing lips, not going to lie. You see these lips, you're like, God damn. These are not filler, by the way, they're natural. Your voice is different. Yes, it's deeper, it's deeper. You are really girl or boy? What the hell? මේ ලෝකෙට මොකද්ද වෙලා තියෙන්නේ? මූ මොකෙන්ද? හරි හරි මුගේ ගෙදර මිනිස්සු මේක දැක්කම අයියෝ. අයියෝ. ලැජ්ජා එන්නේ. බලන්නකෝ ඒකේ පැටි නේද? සෝසේ මගේ පණ ටික. Good morning. වා. අඩෝ මං මූව දැකලා තියෙනවා. මං මූව දැකලා තියෙනවා. උදේ පාන්දර තුරුල් වෙලා. හොඳට අර පූසාට කන්න මොනවා හරි දීපල්ලා ගිහිල්ලා. මෙතන මගුල් නටනවා. මට ආදරේ නේ. ඔව්. මං ගාව ඉන්නවනේ. මං ගාව උදේට මෙහෙම තුරුල් වෙලා. ඇයි දන්නේ නෑ සද්දෙට සින්දු දාලා තින්නේ. නිකන් අහන්නේ ඇයි? එයාට මං තුරුල් වෙනවා උදේට ඔයා තුරුල් වෙලා. අර මට මේක බලන්න ලැජ්ජයි බං. මට ඒක බලන්න ලැජ්ජයි. මොන විල්ලැජ්ජ නැති වැඩක්ද ඒ? අර පූසා කෑ ගහන ඌට කන්න දෙන්නෙත් නෑ. ඌ සින්දුවකුත් හයියෙන් දාලා මේ. මං දන්නෙත් නෑ මට වැඩකුත් නෑ. මොන තරම් අසහනයක්ද තියෙන්නේ? ඕගොල්ලන්ට ඇත්තටම මානසික ප්‍රතිකාර අනේ අයියේ මං ඊයේ මොන තරම් අසහනයක්ද තියෙන්නේ? අනේ. බල්ලෙක්ටවත් ඉන්න දෙන්නේ නෑ මුන් කාලා කන්නේ බල්ලෝ. සොරි බල්ලෝ නෙවෙයි කාලා කන්නේ මිනිස්සුයෝ. මාව දාලා ගියපු එක්ස් කෝල් කරලා අඬ අඬ. ඔයා තරම් මට කවුරුත් ආදරේ නෑ. මං දැන් තනි වෙලා කිව්ව කෝල් එකට WhatsApp එකේ රේට් කරන්න කියලා. How was the quality of your call? Excellent. අද තරු පහම දෙනවා. වෙනද බොරුවට හරි තරු දෙකක් විතර දෙන්නේ. අද පහම දෙනවා. පොළොන්දකෝ එකේ තැටි නේද? සෙට් වීගෙන එන හැම කෙල්ලටම ලොකු එක දාලා තනිකඩ බෙලහීනතාවයෙන් පෙළෙන අවුරුදු 47 වෙන මම. මට කෙල්ලෙක් දෙයියෝ මවලා නෑ. මට ඒ පිටේම කෙල්ලෙක්. අනේ පුතේ. මට පිස්සු දෙන්න. මට දෙයියෝ මවලා දෙන්නකෝ. අනේ. ගෑනු ළමෙක්. මටත් ජීවත් වෙන්න. මටත් ලස්සනට දරු පවුලක් හදාලා ලස්සන ජීවත් වෙන්න. කාලා බීලා. මගේ පවුලත් බලන්න. අඩෝ මේවට හිනා වෙන්න හොඳ නෑ. මේවට හිනා වුණොත් මට හැමදාම දුක තමයි දෙයියනේ. මට කෙල්ලෙක් නෑ. ඈ ලැබෙන කෙල්ල. උඹලා හිනා වෙන්න එපා. තොපිට හම්බෙලා තියෙන්නේ ඕක තමයි ඔය මිනිස්සුන්ට හිනා වෙලා කාලා කන්නේ. එහෙම කපා හරින්න එපා දෙයියනේ. ඔව් අනිවාර්යෙන්ම ලැබෙන්න. කෙල්ලෙක් මවලා දෙන්න. හරි මවලා දෙන්නම්. මගේ හරි හරි මවලා දෙන්න දැන් යනවා. දැනට යනවා පස්සේ මවලා දෙන්නම්. අවුලක් නෑ. මේ දවස්වල Facebook WhatsApp story status. කමක් නෑ කමක් නෑ මිනිස්සු සතුටු වෙනවනේ එහෙම හරි. කමක් නෑ අපිට මොකද. දාර බූටක් කාලා හිත හදාගන්න කියලා බණ ටිකක් අහන්න පන්සලට ගියා. හරි හිමීට සැනසෙන්න අපි යනවා. තෙරුවන් සරණයි. රෑන්ඩන්. අම්මට හොරෙන් ගෙදර තිබ්බ පවුඩර් එක නාලා පහනේ භූතයා වගේ වාඩිලා ඉන්න දෙක වසරේ කාබාසිනියා පන්තියේ මම. මේක අර මේ මක් වෙලාද මුට නිල් වෙන්න ගහලාද කවුරු හරි? සුබෝධ මොකද වුනේ? iPhone එකක් ගන්න හිතාගෙන කඩේට ගිහින් මුදලාලිගෙන් අලුතෙන් ආපු ෆෝන් එක ගන්න ඕන මුදලාලි. වචනේ දෙකට කඩලා කියපන් බං. ෆෝන් එක iPhone එක තමයි අලුත් එක නේද? හොඳයි. iPhone එක ගන්නත් ඕන මේ පාට සෙට් නෑ මට නම්. කොහොමද ජොක් එක මගේ? හුඟක් සුපිරි ජොක් තියෙනවා හරිද? අම්මෝ ඒක. හික්ස්. මේ මගුල ලෝඩ් වෙන්නේ නැති නිසා අදට වීඩියෝ එක ඉවරයි. අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. SLT Mobitel සහ ඩයලොග් දෙකොල්ලොන්ගේම කමෙන්ට් එකක් දාපන් මොකද්ද වෙන්න ඕන කියලා. වැඩක් නෑ මේ පගේ උන්ට බිල් ගෙවලා ඉවරලා මුන් කාලා කන්නේ කනවා අපේ. Saka punta to the moon. Road trip. Vroom vroom. Skr skr. Zoom.